Hi everyone. ඉතින් ඔන්න ඔයාලට අද wow English එක හරහා ටිකක් වෙනස් විදිහේ වීඩියෝ මාලාවක ආරම්භක වීඩියෝව විදියට මේක දැක ගන්න පුළුවන්. ඉතින් මේ වෙනකම්ම මගේ channel එක හරහා ඔයාලා බලපු වීඩියෝස් ගොඩක්ම English intermediate level student කෙනෙක්ට එහෙමත් නැත්නම් ටිකක් advanced English learner කෙනෙක්ට හරියන විදිහේ වීඩියෝස් තමයි තිබුණේ. ඒ කියන්නේ ගොඩක්ම වැඩි හිටිය අයට බලන්න පුළුවන් විදිහට තමයි වීඩියෝස් වල content එක තිබුණේ. ඉතින් 5 වසරෙන් මෙහාට 5 වසර 4 වසර 3 වසර පුංචි අයට පෙර පාසල් යන අයට ඔය වගේ පොඩි අයට මගේ channel එක හරහා කිසිම වීඩියෝ එකක් මම දැම්මේ නැහැ. ඉතින් ඔන්න අද ඉඳන් මම තීරණය කරා යාළ වෙනුවෙනුත් මගේ channel එක හරහා වීඩියෝස් මාලාවක්ම ඔයාලා වෙනුවෙන් අරගෙන එන්න. ඉතින් ඔයාගේ නංගි මල්ලි පොඩි කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් එහෙම නැත්නම් මේ ඔයා වීඩියෝ බලන අම්මා කෙනෙක් නම් තාත්තා කෙනෙක් නම් ඔයාලගේ බබාට පුළුවන් මේ වීඩියෝස් පෙන්නලා එයාලගේ ස්පෝකන් ඉංග්ලිෂ් හැකියාව වර්ධනය කරන්න එයාලට උදව් කරන්න. ඉතින් මේ වීඩියෝ සීරීස් එකේ මගේ ප්‍රධාන අරමුණ වෙන්නේ පුංචි අයට ස්පෝකන් ඉංග්ලිෂ් හුරු කිරීම. ඉතින් අද ඒකේ පළවෙනි ලෙසන් එක. ඉතින් ඔයාලා දිගටම රැඳිලා ඉන්න මගේ channel එකත් එක්ක මම සතියට එක වීඩියෝ එකක් ගානේ පුංචි අය වෙනුවෙන් වෙනමම වීඩියෝ මාලාවක් lesson 1 lesson 2 ඔය විදිහට කරගෙන යනවා. ඒ වගේම අමතක කරන්න එපා මම මේ වගේම මෙතෙක් කල් කරගෙන ආපු විදිහට වීඩියෝස් ඔයාලා වෙනුවෙන් අප්ලෝඩ් කරනවා. ඉතින් මේ වීඩියෝ මාලාව පොඩි අය වෙනුවෙන්. ඉතින් ඔයාලා දන්න කෙනෙක් ඉන්නවා නම් මේ වීඩියෝ මාලාව යාලට සජෙස්ට් කරන්න පුළුවන්. ඉතින් හැකිතරම් මේ වීඩියෝ එක share කරලා පුංචි අයට spoken English ඉගෙන ගන්න උදව් කරන්න. So guys, let's start the lesson today. අද මම කතා කරන්නේ this, that, these and those කියන මේ වචන හතර ගැන. This, that, these, those. අපි මෙහෙම කියමු. This මගේ ළඟ තියෙන දෙයක්. හරි. This, that ඈත තියෙන එක. That. හරි. This, that, these, those. This, that, these, those. හරි. This, that, these, those. මොකක්ද මේ වචන හතරේ තියෙන වෙනස? This කියලා කිව්වොත් මේක. කියන්නේ මගේ ළඟ තියෙන දෙයක් මම ප්‍රකාශ කරද්දි මම කියනවා this. හරි. this. මගේ ළඟ තියෙන එක දෙයක් ප්‍රකාශ කරනවා නම් මම කියනවා this. එක දෙයයි. හැබැයි මගේ ළඟ ගොඩාක් දේවල් ටිකක් තියෙනවා. එක දෙයක් නෙමෙයි. දැන් පොතක් නම් එක පොතක් නෙමෙයි පොත් ගොඩක් මං ගාව තියෙනවා. එතකොට මම කියනවා these, that, අරක. මම ගහක් පෙන්නලා කියනවා එක ගහයි one tree, that. හැබැයි එතන ගස් ගොඩාක් තියෙනවා නම් මම කියනවා those. හරි. එතකොට මම කියවනේ එකක් මගේ ළඟ තියෙන එක් දෙයක් නම් this. මගේ ළඟ තියෙන දේවල් ගොඩාක් නම් these. ඈත තියෙන එක් දෙයක් නම් that. ඈත තියෙන ගොඩාක් දේවල් නම් those. ඒ වගේම තමයි අපි this එක is ගන්නවා. This is. ඒ වගේම that is. මොකද this කියද්දී මගේ ළඟ තියෙන එක් දෙයයි. that කියද්දී ඈත තියෙන එක් දෙයයි. එහෙනම් එක් දෙයක් ප්‍රකාශ කරද්දී අපි is ගන්නවා. එහෙනම් this is, that is. This is, that is. හරි. ඒ වගේම මගේ ළඟ අර ගොඩාක් දේවල් තියෙනවා කිව්වනේ. එතකොට මොකද්ද ගන්නෙ? these. එහෙනම් these එක are. these is කියන්නේ නැහැ. these are. මගේ මගෙන් ඈත තියෙන දේවල් ගොඩාක් තියෙනවා. එතකොට මම කියනවා those එකත් ගන්නෙ are. එහෙනම් this is, that is, these are, those are. මාත් එක කියන්න. this is, that is, those are, these are. හරි. අපි example එකක් ගමු. මන් ළඟ එක පෑනක් තියෙනවා. එකයි තියෙන්නේ. This is a pen. මම කියනවා this is a pen. A pen. එක පෑනයි. This is a pen. This is a pen. හරි. This is a pen.
ඔන්න දැන් මං ගාව පෑන් කීයක් තියෙනවද? පෑන් දෙකක් තියෙනවා. ඒ කියන්නේ පෑන් ගොඩක්. එකක් නෙමෙයි, pen නෙමෙයි, පෑන් ගොඩක් තියෙනවා. එහෙනම් pens අගට s අකුරක් එකතු වෙනවා. These are pens. These are pens. These are pens. මේවා මං ළඟ තියෙන නිසා these are pens. හරි? හිතන්න ඈත අන්න අතන මට පේන තියෙනවා one tree එක ගසක්. මම කියනවා that is a tree. That is a tree. එක ගසයි. That is a tree. එක ගසයි. හැබැයි ඔන්න අතන ගොඩාක් ගස් තියෙනවා. එතකොට මම කියනවා those are trees. Those are trees. හරි. අපි ආයෙ එහෙනම් බලමු. This is a pen. These are pens. This is a pen. These are pens. That is a tree. Those are trees. Those are trees. එහෙනම් this is a pen කිව්වොත් මේක පෑනක්. මේක පෑනක්. This is a pen. These are pens. මේවා පෑන්. That is a tree. අරක ගසක්. Those are trees. අරව ගස්. plural. ඒ කියන්නේ බහුවචනයි. අපි බලමු question එකක් අපි කොහොමද හදන්නේ කියලා. ඒ කියන්නේ ප්‍රශ්නයක්. ප්‍රශ්නයක් අපි කොහොමද හදන්නේ බලමු. මේක මොකක්ද කියලා මං අහනවා. මේක මොකක්ද? අපි කොහොමද ඒක අහන්නේ? අපි කියනවා what is this? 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 මම ඔයාලගෙන් අහනවා what is this? මේක මොකක්ද? ඔයාලට පුළුවන් මට කියන්න. It's a pen. It's a pen. ඒක පෑනක්. It's a pen. What is this? It's a pen. ඒ වගේම මම අහනවා what are these? What are these? මේවා මොනවද? What are these? ඔයාලට කියන්න පුළුවන් they are pens. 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 Right? They are pens. ඊට පස්සේ මම අහනවා what is that? අරක මොකක්ද? What is that? අර ඈත තියෙන්නේ. What is that? ඔයාලට කියන්න පුළුවන් it's a tree. එක ගහක්. It's a tree. It's a tree. What is that? It's a tree. ඊට පස්සේ මම ආයෙ ඔයාලගෙන් අහනවා what are those? අරව මොනවද? What are those? ඔයාලා කියනවා they are trees. They are trees. They are trees. ඒවා ගස්. They are trees. හරි. දැන් අපි අද ඉගෙන ගත්තේ this, that, these, those කියන මේ දේවල් ගැනනේ. ඉතින් අපි බලමු මේව භාවිතා කළ පුංචි song එකක් කියලා. ඉතින් මේ song එක ඔයාලට පුළුවන් ගෙදර ඉද්දි මාත් එක්කම practice කරන්න. මාත් එක්කම කියා practice කරන්න. මේව practice කරන තරමටම අපේ spoken English හැකියාව එන්නම වර්ධනය වෙනවා. ඉතින් මේ පළවෙනි lesson එකේ ඉඳන් ඔයාලා හරියටම මේ lessons හරි විදියට අල්ලගෙන ගියොත් ඔයාලට ඉක්මනටම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙයි. හරි අපි බලමු සින්දුව මොකක්ද කියලා. This and that and this and those. This and that and this and those. What is this? What is this? It's a pen. It's a pen. What is that? What is that? It's a cat. It's a cat. This and that and this and those. This and that and this and those. What are these? What are these? These are books. These are books. What are those? What are those? Those are clothes. Those are clothes. This and that and this and those. This and that and this and those. හරි. මේ song එක practice කරලා ඔයාලට තියෙනවා vocabulary ටිකක්. මේ vocabulary 10 ඔයාලා ඊළඟ සතියේ මගේ lesson එකට එනකොට මේ vocabulary 10 අනිවාර්යෙන් පාඩම් කරගෙන එන්න ඕන. පළවෙනි වචනය තමයි table. Table. මම pronounce කරන විදිහට මම වචන උච්චාරණය කරන විදිහට ඔයාලත් වචන උච්චාරණය කරන්න උත්සාහ කරන්න. Table. Table. Table කියනවා අපි මේසය. Chair. Chair. පුටුව.
chair පුටුව. flower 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 මල flower. tree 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 ගස. umbrella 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 කුඩය. eraser eraser මකනය. door door දොර දොර. window window ජනේලය ජනේලය window. map සිතියම map සිතියම. vehicle vehicle වාහනය. ඉතින් මතක තියාගන්න මේක පොඩි අය විතරක් නෙමෙයි ගොඩාක් ලොකු අයත් වරද්දන වචනයක් ප්‍රොනවුන්ස් කරද්දි මේක ගොඩක් අය කියනවා vehicle කියලා. මේක vehicle එක නෙමෙයි vehicle එක කියන්න එපා vehicle එක vehicle එක කියන vehicle එක vehicle vehicle කියන්නේ වාහනය. ඉතින් මේ වචන භාවිතා කරලා ඔයාලට පුළුවන් this that these those භාවිතා කරලා වාක්‍ය රටා ගොඩනගන්න. ඉතින් ඔයාලට පුළුවන් ගෙදරදී මේක homework එකක් විදියට මේ vocabulary 10 පාඩම් කරලා song එකක් practice කරලා මේ vocabulary 10 භාවිතා කරලා this that these and those මේ වගේ වාක්‍ය හදන්න. So all the very best my dear students. Keep learning from me. Love you so much. Bye.